ගොඩක් වෙලාවට ඔයාලට මගතොටදී හම්බ වෙන වෙළඳ දැන්වීමක්, Facebook එකේ හම්බ වෙන වෙළඳ දැන්වීමක්, ඒ වගේම ඔයාලා Facebook එකෙන් ගහගන්න ස්ක්‍රීන්ෂොට් එකක් වගේ දේවල් වල ඒකේ ටෙක්ස්ට් එක ඔයාලට කොපි කරගෙන ඔයාලගේ අවශ්‍යතාවලට පාවිච්චි කිරීමට සිදු වෙන අවස්ථා තියෙනවා. උදාහරණයක් විදියට මේ පෝස්ට් එකේ තියෙන ටෙක්ස්ට් එක මට අවශ්‍ය වෙනවා කොපි කරගෙන මගේ තොරතුරු ඇතුළත් කරන්න. ඉතින් ඒ වෙලාවට මට සිද්ධ වෙනවා මේ පික්චර් එකට ගිහිල්ලා සැරින් සැරේ බල බල මේකේ තියෙන තොරතුරු මගේ අවශ්‍ය ස්ථානයේ නෝට් පෑඩ් එකට හෝ Facebook එකට හෝ කිරීමට. ඉතින් එහෙම නැතුව තප්පර කීපයකින් මේ වැඩේ කරගන්න විදිය මං අද ඔයාලට කියලා දෙනවා. මුලින්ම ඔයාලා Google Chrome එක ඕපන් කරගන්න. ඊළඟට සර්ච් බාර් එකේ සයිඩ් එකේ තියෙන මේ Google Lens එක ටච් කරන්න. දැන් ඔයාලට මෙතනින් පික්චර් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් මේ ආකාරයට පික්චර් එකේ තියෙන ටෙක්ස්ට් එක ඔටෝ සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ දැන් මේ ආකාරයට පික්චර් එකේ ටෙක්ස්ට් එක එයා හයිලයිට් කරගන්නවා. ඒ හයිලයිට් කරගත්තම අපිට අවශ්‍ය ටෙක්ස්ට් එකේ කොටස අපිට අවශ්‍ය විදියට සිලෙක්ට් කරගන්නත් පුළුවන්. එහෙම සිලෙක්ට් කරගෙන ඒක කොපි කරගන්න. කොපි කරගෙන මෙන්න මේ ආකාරයට අවශ්‍ය ස්ථානයට පේස්ට් කරගන්න. එහෙම පේස්ට් කරගෙන ඔයාලට අවශ්‍ය විදියට ඒකේ තියෙන දේවල් වෙනස් කරලා ඔයාලගේ නිර්මාණාත්මක වැඩවලට පාවිච්චි කරන්න. මේක තප්පර කීපයකින් කරගන්න පුළුවන් ලේසි ට්‍රික් එකක්. මේක නොදන්න අය අනිත් අයටත් බලා ගන්න ෂෙයා කරන්න. ඉතින් මේ වගේ ටිප්ස් තවත් දැනගන්න මාව ෆලෝ කරන්න.